කොහොමද යාළුවනේ මම තේරුම් Lumion LiveSync කියන ප්ලගින් එක කොහොමද කියලා SketchUp වලට ඉන්ස්ටෝල් කරගෙන වැඩ කරගන්න මුලින් ඉඳන් Lumion LiveSync කියන ප්ලගින් එක වෙන්නේ SketchUp කියන software එකයි Lumion කියන software එකට link කිරීම. එතකොට අපිට SketchUp වලින් ගත්ත model එක Lumion වලට ඒ වෙලාවෙම add කරගත්තට පස්සේ අපි SketchUp වල කරන ඕන වෙනස්කමක් අපිට ඒ වෙලාවෙම Lumion වලින් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ගොඩක් වටින ප්ලගින් එකක්. මේක Revit වලටත් තියෙනවා. ඒ වගේම SketchUp වලටත් දැන් හඳුන්වලා දීලා තියෙනවා. මේක free අපිට download කරගන්න පුළුවන් කෙලින්ම SketchUp warehouse එකෙන්. ඉතින් බලමු කොහොමද කියලා මේක install කරගෙන වැඩ කරගන්න. මුලින්ම අපි ඒකට Lumion plugin එක අපි install කරගන්න ඕන. ඒකට මුලින්ම එතන Windows වල extension warehouse එකට අපි යන්න ඕනේ. ඒකට මුලින්ම අපි අලුතෙන් account එකක් මේකෙන් sign in වෙන්න ඕනේ. මට එතන create කරගෙන තියෙනවා account එකක් තියෙනවා. ඒ account එකෙන් log වෙනවා. නැත්තම් පුළුවන් ඔයගලන්ට sign in with Google Gmail හරහා log වෙන්න. මම මෙතන මගේ email address එකේ password එක දීලා මම එයාලගේ account එකට log වෙනවා. මේ විදිහට sign in වුණාම මෙයාලා password එක save කරගන්න කියලා අහනවා. මම මෙතන password එක save කරනවා. දැන් අපිට extension warehouse එකට log වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ කතාවක් තියෙන්නේ. අපිට මේක මෙතන search bar එක අපි search කරගන්න ඕන Lumion කියලා. මම මෙතන search කරලා type කරගන්නවා Lumion කියලා. දැන් මම search කරනවා. මෙතනදී අපට මෙන්න මේ විදිහට Lumion search කරාම අපිට මේ පළවෙනිට හම්බෙන එක free version එක. මේක තව ගන්න ඕනේ. මම මේක installation button එක මම click කරනවා. එහෙනම් message එක මම yes කරනවා. අපිට අවශ්‍යයි විදිහට තමයි මේක yes කරනවා. මේ අතම okay කරනවා. දැන් පොඩි මෙගාබයිට් ගණනක් යන්නේ. මේක දැන් plugin එක අපි install කරගන්න පුළුවන්. අපේ SketchUp වලට දැන් මෙතන extension manager වලට add වෙලා තියෙන අලුතෙන්ම Lumion LiveSync කියලා plugin එක. ඒක enable වෙලා තියෙන්නේ. මෙතන manage වලත් බලා ගන්න පුළුවන්. LiveSync plugin එක හොඳට add වෙලා තියෙනවා. ඒ LiveSync plugin එක ඔයාලට ඇවිල්ලා නැත්නම් මේ විදිහට right click කරලා LiveSync කියන ටික් එක දාගන්න පුළුවන් හරිය ලොකුන. දැන් මට මෙතනට ඇවිල්ලා තියෙනවා. මේක මේ විදිහට මෙතන paste කරගන්න. අපි බලමු කොහොමද කියලා අපේ තියෙන project එකකට Lumion එක LiveSync කරගන්න. මුලින්ම අපි SketchUp වලට ඇවිල්ලා project එකේ මේ විදිහට තියාගෙන මම Lumion වලත් අලුත් ෆයිල් එක ඕපන් කරගන්නවා. මම මේ ෆයිල් එක තෝරගන්නවා. ඊළඟට මෙතන play button එක තියෙනවා. play button එක ක්ලික් කරනවා. දැන් මේ SketchUp එකත් එක්ක Lumion එක LiveSync වුණා. දැන් අපිට බලා ගන්න පුළුවන් ප්‍රොජෙක්ට් එක මේ විදිහට තියෙනවා. බලමු material add කරලා මේ material තියෙන විදිහට Lumion එකට කොහොමද දාගන්නේ කියලා. මම මෙතන මේ විදිහට material එක add කරගන්නවා. ඊළඟ ෆයිල් එක අපි save කරගන්න ඕනේ අනිවාර්යයෙන්ම. දැන් මෙතන material ඇවිල්ලා බලුවම අපිට වෙනම පේනවා material එක වෙනස් වෙන වෙලා මුළු project එකේ. අපි අනිවාර්යයෙන්ම material වෙන වෙනම දාගන්නවා නැත්නම් තනි project එකක් විදිහට දෙන්නවා. ඒ නිසා කැමති දෙයකට material වෙනස් වෙන්න දාගන්න ඕනේ.
SketchUp වලින්. මම මේක ඊළඟට මැටීරියල් එක මට ඕන විදිහට මම Lumion වලින් වෙනස් කරගන්නවා පාස්ට් එක. මේ කලර් එක මේක. මෙතනත් මේ විදිහට මම හදලා පෙන්නන සාම්පල් එකක් පොඩි විදිහට වෙනස් කරගන්න කියලා. අපි වෙනස් වෙන විදිහට අපි දාගෙන පුතේ සේව් කරගන්න අනිවාර්යෙන්ම Lumion වලට යන ඉස්සෙල්ලා. මම මෙතන බ්ලොක් එකේ මැටීරියල් වෙනස් කරගන්න. අපි මම ඩබල් ක්ලික් කරලා මම මැටීරියල් එක ස්කේල් එක පොඩ්ඩක් වෙනස් කරගන්නවා. මම සූම් කරගන්න මුලින්ම මම ස්කේල් එක පොඩ්ඩක් ලොක් කරගන්න. මෙතන මේ ග්ලාස් එකට මම ග්ලාස් කියලා වෙන තෝරගෙන මම ග්ලාස් සෙට් කරගන්න ඕනේ මේ විදිහට. මෙතන මිරර් කියලා මම සෙලෙක්ට් කරලා මම ග්ලාස් පැනල් තුනට මම මිරර් කරගන්නවා. මේ ෆයිල් එක අනිවාර්යයෙන් සේව් කරගන්න. දැන් මෙතන Lumion වලින් බලනකොට වෙනවම ප්‍රොජෙක්ට් එකේ වෙනස් වෙලා පෙන්නනවා. මෙතන ග්ලාස් කියලා දැම්මා. mirror 1 කියලා. අපි ඊළඟට මැටීරියල් එක අපි දාගන්නවා මේක ග්ලාස්. මැටීරියල් එක සෙලෙක්ට් කරගන්න. දැන් ඊළඟට මේ ෆ්‍රේම් එකට මම මෙතන තෝරගන්නවා ලිස්ට් එකේ මෙටල් කියලා. මම මෙටල් එක ගන්නේ මම මේක යන්නේ ෆ්‍රේම් එකට මම දාගන්නවා. මම හැම එකටම මේ තමයි දාගන්න මේ විදිහට. මට මේ විදිහට ග්ලාස් ඇලුමිනියම් එකකින් ඉංගල පෙන්නනවා. ඒකට මම මැටීරියල් එක ඇඩ් කරගන්න පුළුවන් මගේ මැටීරියල් ලයිබ්‍රරි එකේ. මේ නෝල් දීලා තියෙනවා. ඒක මම තෝරගන්නවා මෙටල් කියන එකේ ඇලුමිනියම්. මට ඒ තරයි එතන සමාන මේකත් පෙන්වන්න ඉන්න මට වෝල් එකේ තයිල පෙන්වන එක මැටීරියල් වෝල් එකේ HG තියෙන එක මම මැටීරියල් එක ඇඩ් කරගන්නවා. ඒ සමාන මැටීරියල් වලින් දාලා තිබුණොත් අපි දාන හැම එකටම පෙන්වන්නේ මේ මැටීරියල් එක තමයි. ඒක නිසා මම මෙතන මේ බ්ලොක් මැටීරියල් එක ඇඩ් කරගන්න. ඊළඟ ෆයිල් එකයි සේව් කරගන්නවා. මම මෙතන මගේ තියෙන ඇලුමිනියම් මැටීරියල් එක මම වෙනස් කරගන්නවා. මේ මැටීරියල් එක සෙලෙක්ට් කරගෙන මම gloss ගතිය මේ විදිහට වෙනස් කරගෙන reflectivity එක මම වැඩි කරගන්නවා. දැන් මේ විදිහට අපිට ඒක පේන්නේ. මම මේ මැටීරියල් එකට ඇලුමිනියම් ෆ්‍රේම් එකක් මේ විදිහට වලින් දාගන්නවා. ෆයිල් එක සේව් කරගෙන
Lumion බලුවම ෆ්‍රේම් එකකට මම මෙටල් මැටීරියල් එකම විදිහට ඇඩ් කරලා තියෙනවා. හැන්ඩ් රේල් එකට එකම වාර් පාටකින් දාගන්නවා. මේ ග්ලාස් එකම වෙනත් පාටකින් දාගන්නවා. මැටීරියල් ඇඩ් කරගෙන zoom කරගන්න. මේ විදිහට settings කරගන්න. glass panel එකට මේ විදිහට මැටීරියල් ඇඩ් කරගන්න. outdoor glass මම මේක වෝල් එක ප්ලාස්ටර් එක මේ විදිහට සුදු පාට හදාගන්න වෝල් එක. ඊළඟ මෙතන ෆ්ලෝ එකේ ටයිල් එක මැටීරියල් එක ඇඩ් කරගන්න ඕනේ. ඒක මම මෙතන SketchUp වලින් වෙන මැටීරියල් එක ඇඩ් කරගන්න ඕනේ ෆ්ලෝ එකට. ටයිල් තෝරගෙන බේසික් ටයිල් එකක් ඇඩ් කරගන්න. මේ ටයිල් එක සෙටින්ග්ස් කරගන්න පොඩ්ඩක් සයිඩ් එක සී ගන්න ඕන. මම ස්කේල් එක පොඩ්ඩක් වැඩි කරගන්නවා ඉස්සරහට. ටයිල් එක පොඩ්ඩක් පාවිච්චි කරගන්න. ස්කේල් එක වෙනස් කරගෙන අපිට තා පුළුවන් ටයිල් එකේ සෙටින්ග් මේ විදිහට x ඩිරෙක්ෂන් එකට ටයිල් එකේ තියෙන විදිය මේ විදිහට වෙනස් කරගන්න. y ඩිරෙක්ෂන් වල වෙන්නේ මේකේ. මෙතන z ඩිරෙක්ෂන් එකට වෙනස් කරගන්න පුළුවන්. x y ඩිරෙක්ෂන් දෙකට ටයිල් එක ප්‍රොමෝට් හදාගන්න පුළුවන්. මේ විදිහට තමයි අපිට SketchUp වලින් Lumion වලට LiveSync කරගෙන මැටීරියල් ඇඩ් කරගන්න පුළුවන්. ඔයාලට සාම්පල් එකක් තමයි මේක කරලා දෙන්නේ. ඔයාලට මේක බලාගත්තාම ඔයාලට ඕන විදිහට මේක හදාගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි ප්‍රොජෙක්ට් එක අපිට මේ දාගන්න පුළුවන්. ඉතින් මේ ලෙසන් එක මම මෙතනින් නවත්තනවා. ආයෙත් අලුත් දවසක අලුත් ලෙසන් එකකින් ඔයාලට රැගෙන එන්න. සුබ දවසක් ඔයාලට.